මං ලොකු කාලයක් මයිග්‍රේන් නිසා දුක් විඳපු කෙනෙක්. ඉංග්‍රීසි බෙහෙත් කරා, සිංහල බෙහෙතුත් කරා. බොනකන් හොඳයි, ආයෙම එනවා. සතියට දෙපාරක් වගේ මට කොහොමත් හැදෙනවා. ඒක අඩු වුණා. ගොඩක්ම අඩු වුණා. මගේ නම මේධා ඒකනායක. මම ආවේ මාතලේ ඉඳලා. මම අවුරුදු 20කට වැඩි කාලයක් මයිග්‍රේන් නිසා පීඩා විඳා. ඔව්, මම ස්ටඩීස් කරනවා. ඒ වගේම මම පොඩි ස්මෝල් බිස්නස් එකක් කරනවා. ඒ දේවල් වලට ගොඩක් අපහසු වෙනවා. මයිග්‍රේන් එක ගොඩක් ට්‍රීට්මන්ට් කරා. ඉංග්‍රීසි බෙහෙත් කරා, සිංහල බෙහෙතුත් කරා. දෙකම කරා. බොනකන් හොඳයි, ආයෙම එනවා. එහෙම තමයි තිබුණේ. මගේ යාළුවෙක් මෙහෙන් ට්‍රීට්මන්ට් කරලා තිබුණා. එයාගෙන් දැනගෙන තමයි මම ආවේ. එයාට හොඳට හොඳ වෙලා තිබුණා. මං දැන් ඩොක්ටර් ගාවට ඇවිල්ලා සති දෙකක් වගේ වෙනවා. අද දෙවෙනි දවස. මට 60ක 70ක වගේ සුවයක් තියෙනවා. ඔයිල් ට්‍රීට්මන්ට් එක කරා. ඒකෙන් ලොකු සහනයක් මට ලැබුණා ඒ වෙලාවේ කරපු වෙලාවේ. සතියට දෙපාරක් වගේ මට කොහොමත් හැදෙනවා. දෙපාරක් තුන් පාරක් වගේ හැදෙනවාමයි. ඒක අඩු වුණා. ගොඩක්ම අඩු වුණා. මං ලොකු කාලයක් මයිග්‍රේන් නිසා දුක් විඳපු කෙනෙක්. ඒ නිසා ගොඩක් සතුටු කෝල් කරලා ඇහුවා නිතරම බෙහෙත් ගත්ත විදිහ ඒවා විස්තර ඇහුවා. මම ලොකු කාලයක් අවුරුදු 20කට වැඩි කාලයක් මයිග්‍රේන් නිසා දුක් විඳා. ඉතින් ඒ වගේ මං ආරාධනා කරනවා මයිග්‍රේන් නිසා දුක් විඳින හැම කෙනෙක්ටම එන්න කියලා සිලෝන් හොස්පිටල් ආයතනයට ලොකු සුවයක් ලබා ගන්න පුළුවන්.